පාසා භක්තින ඕනේ සින්දු කියන්න. ප්‍රේමදාස මහත්තයා ඔව් එයා ඉන්නකොට තමයි මම ඔය ක්‍රීඩා වලින් සමස්ත ලංකා හැම රටේ ඇවිල්ලානේ ඔව් තව කොහෙද ආරම්භ ස්වීඩනේ ගියා ඒ බඩීර සමස්ත ලංකා ගායනා වලින් දිනලා පළවෙනි වෙලා ඒ ඊපස්සේ හැරි අභිදප්ප සංගයකට සින්දු කියන්න තව එතකොට ඔය මේ සිංහසින්දු වලට ඇරලා තියෙනවා ජපානේ ගිහින් කීව සිංහල සින්දු අභිදප්ප සංගයකට ජපන් භාෂාව වෙනස් වුණාට අපේ භාෂාව අනේ සින්දුවක් කියන්න මට චුට්ට ආසයි අහන්න චුට්ට හරි ඔ චුට්ටක් කියන්න හරිම ලස්සනයි. ඇත්තටම ආ මේ අද හරය සින්දුවක් කියන්නේ නැද්ද මේ ස්ටේජ් එකේ? ඔයා මේ මෙතෙන්ට ඇවිල්ලා මට කතා කරනවද?